අයිබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස රෙසිපි එකක් අරගෙන ආවා. අපි බලමු මේ රසම රස රෙසිපි එක හදන්නේ කොහොමද කියලා. ඔන්න ඔයා භාජනයක් අරගන්න. භාජනයක් අරගෙන බටර් ග්‍රෑම් 50ක් දිය කරලා එකතු කරගන්න. ඔන්න ඔයා එකටම සීනි එකතු කරගන්න. මෙතන සීනි ග්‍රෑම් 150ක් තියෙනවා. ඉතින් මම සීනි ගත්තේ කුඩු කරගෙන. ඉතින් ඔයා සීනි කුඩු කරගන්න නැතිව ගන්නවා නම් සීනි කැට හොඳින් දිය වෙනකන් කලවම් කරගන්න. ඔන්න දැන් ඔයා එක බිත්තරයක් අරගන්න. බිත්තරෙත් මේකට කඩලා දාගෙන නැවත විනාඩි 2ක් විතර හොඳින් කලවම් කරගන්න. ඔන්න ඔයාට මේකටම වැනිලා එසන්ස් තේ හැන්දක් එකතු කරගන්න පුළුවන්. ඉතින් වැනිලා එසන්ස් දාගත්තාම අපි හදන මේ බිස්කට් එක ගොඩක් රසයි. ඉතින් වැල්ලත් එකතු කරගෙන නැවත කලවම් කරගන්න. ඔන්න දැන් අපි මේකට එකතු කරගමු පාන් පිටි. පාන් පිටි ග්‍රෑම් 250ක් එකතු කරගන්න. පාන් පිටි ටිකක් දාගෙන මේ විදිහට හලා ගන්න. ඉතිරි වෙන පාන් පිටි ටිකට බේකින් පවුඩර් පුරවලා තේ හැන්දක් එකතු කරගන්න. එකතු කරගෙන ඒ ටිකත් හොඳින් හලා ගන්න. හලාගෙන ඔයා මේ පිටි මිශ්‍රණය ඩෝ එකක් විදිහට එනකන් හොඳින් අනා ගන්න. ඔන්න විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ මාව සබ්ස්ක්‍රයිබ් කරපු ඔයාලට ගොඩාක් ස්තුතියි, ගොඩාක් ආදරෙයි. අලුතෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා ගොඩාක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එකට පහලින් එන subscribe button එක press කරලා bell එකත් all කරලා තියාගන්න කියලා ගොඩාක් ආදරෙන් ඔයාලගෙන් ඉල්ලනවා. ඉතින් අද මම මේ බිස්කට් එක හදන්නේ ලිපේ. ඉතින් මෙන්න මේ වගේ සාස්පාන් තැටියක තමයි බිස්කට් එක අතුරගන්නේ. ඉතින් බිස්කට් එක අතුර ගන්න තැටියට පොල් තෙල් ටිකක් දාලා ඔයිල් පෙපර් එකක් දාලා ලෑස්ති කරගන්න. ඉතින් මෙන්න මේ වගේ පෑන් එකක තමයි මම අද බිස්කට් එක පුච්ච ගන්න. ඉතින් විනාඩි 10ක් විතර මේක රත් කරගන්න ඕනේ. ඉතින් විනාඩි 10ක් මේක රත් වෙනකන් අපි පිටි බෝල ටික හදාගමු. ඉතින් ඔයාලා එකම සමාන විදිහට මේ බෝල හදාගන්න. මෙන්න මේ විදිහට බෝල හදාගෙන අත්ලෙන් මෙන්න මේ විදිහට පොඩක් තුනී කරගන්න. ඉතින් මේ තියෙන්නේ මම මේ විදිහට හදාගත්තු බිස්කට් ටික. දැන් අපි උඩින් බටර් ටිකක් ගාගමු. ඉතින් මේ විදිහට බටර් දාගෙන ඔයාට පුළුවන් සීනි ටිකක් උඩින් ඉහ ගන්න. ඔන්න දැන් ඔයා දන්නවා ඇති මං හදන බිස්කට් එක මේ හදන්නේ සීනි බට්ටෝ. ඉතින් ඔයාට වැඩි කාලයක් යන්නේ නැතුව අඩුමඩු කාලෙකින් රසට හදාගන්න පුළුවන් බිස්කට් එකක් තමයි සීනි බට්ටෝ. ඔන්න දැන් විනාඩි 10ක් යනකොට හොඳින් රත් වෙලා තියෙන්නේ. දැන් අපි මේ විදිහට සාස්පන් පියන දාගමු. ඊට පස්සේ උඩින් වහ ගන්න ඔයාලා. ඉතින් මේ තියෙන්නේ හරියටම විනාඩි 30ක් ගියාට පස්සේ ඉතින් මේ බලන්න යට හොඳට බේක් වෙලා තියෙනවා. ඉතින් උඩ ටිකක් මෙලකට තමයි තියෙන්නේ. ඒ වුණාට ටික වෙලාවක් යනකොට හොඳට හයි වෙනවා මේක. ඉතින් ඔන්න ඔය විදිහට රසම රසට මම සීනි බට්ටු පිගානක්ම හදාගත්තා. ඉතින් ඔයාලත් හදලා බලන්න ගොඩාක් රසයි. ඉතින් චූටි බබාලා නම් ගොඩාක් කැමති වෙයි මේ රෙසිපි එකට. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක නරඹුවට ඔයාට ගොඩාක් ස්තුතියි.